සුබ දවසක් හැමෝටම. අදත් මම ගෙනාවා ඔයගොල්ලන්ට විශේෂ වීඩියෝ අපේ channel එක කරා. ඒ තමයි කොහොමද radar system එකක් හදාගන්නේ කියලා Arduino board එක හරහා. ඔයගොල්ලෝ අහලා ඇති ලංකාව විතර නෙමෙයි ලෝකේ ඕනම ස්ථානයක හමුදාව පාවිච්චි කරන radar system එක තමයි සතරන් ඉන්න ස්ථාන හඳුනා ගැනීමට. අන්නේ concept එක පාවිච්චි කරලා අපි කොහොමද Arduino board එක හරහා radar system එකක් හදන විදිය තමයි අද මේ වීඩියෝ එකෙන් ගන්නේ. එහෙනම් යනවා අපි වීඩියෝ එකට. හරි ඔතන මුලින්ම breadboard එකේ Arduino board එක අරගෙන Arduino board එකේ මුලින්ම double tape එකකින් ඒක අලව ගන්න ඕනේ breadboard එකට තියලා. ඔයගොල්ලන්ට පොඩියට කපා ගත්තා නම් හරි double tape එක. ඒතකොට ගන්නට අපිට පුළුවන් breadboard එකේ තියලා මේක අලව ගන්න. ඊට පස්සේ අපි servo motor අරගෙන ඒක අපි double tape කැලකින් එක අලව ගන්න ඕනේ breadboard එකේ ඉස්සරහින්. ඊට පස්සේ අපි අලව කරලා servo motor එකට අපි ultrasonic sensor එක තියලා මේක අලව ගන්න ඕනේ. ඒකට මම පාවිච්චි කරන glue gun එක. ඔයගොල්ලන්ට glue gun එක නැත්නම් double tape කැලකින් උනත් මේක අලව ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි මේක කනෙක්ට් කරගන්න ඕන jump wire වලින්. ඒකට මම jump wires පාවිච්චි කරනවා male to female jump wires තමයි මම පාවිච්චි කරන්නේ මේකට. අපි බලමු කොහොමද මේක කනෙක්ට් කරන්න කියලා දැන්. මොකද jump wires ටික ultrasonic sensor එකට තියෙන මුලින්ම මේක සවි කරගන්න. ඊට පස්සේ අපිට DC breadboard එකට තියලා කෙලින්ම breadboard එක හරහා Arduino board එකට wire ටික කනෙක්ට් කරගන්න. පේනවා ඇති මම ultrasonic sensor එකේ pin එක කොහොමද කනෙක්ට් කරන්නේ කියලා වීඩියෝ එක උඩින් දාලා තියෙනවා. ඔයගොල්ලෝ මේ විදිහට pin එක කනෙක්ට් කරගන්න Arduino board එකට මුලින්ම VCC එක 5 volt වලටත් ground එක එකට trigger pin එක pin 10ටත් core pin එක pin 11ටත් ඔයගොල්ලෝ කනෙක්ට් කරගන්න ඕන Arduino board එකට.
ඊට පස්සේ අපි අන්තිමට අපි සර්වෝ මෝටර් එක කනෙක්ට් කරගන්න ඕන අපේ Arduino board එකට. ඔයගොල්ලන්ට පේනවා ඇති සර්වෝ මෝටර් එකේ වයර් තුනක් තියෙන පාට තුනකින් ඒක රතු පාට වයර් එක අපි 5 volt දෙන්න ඕනේ. ඊට පස්සේ අපි දුමුරු පාට වයර් එක අපි Arduino board එකට ground එකට කනෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ අපි කහ පාට වයර් එක අපි Arduino board එකේ pin 12ට කනෙක්ට් කරන්න ඕනේ. හරියට දැන් අපි ඔක්කොම දැන් කනෙක්ට් කරලා තියෙන Arduino board එකට අපි යමු එහෙනම් කෝඩ් එකට. හරි මේක තමයි කෝඩ් එක. ඔයගොල්ලෝ මුලින්ම server library එක බලන්න ඕන ඇඩ් කරලාද කියලා ඔයගොල්ලන්ගේ Arduino board එකට. server library එක ඇඩ් කරලා නැත්නම් කෝඩ් එකේ ඔයගොල්ලෝ මුලින්ම sketch කියලා include library කියලා manage library කියලා ඔයගොල්ලන්ගේ server library එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කෝඩ් එක වෙන විදිහට trigger pin එකයි echo pin එකයි මෙතන මම දාලා තියෙන 10 11 කියලා. ඒ තමයි ultrasonic sensor එකේ pin දෙක. ඒ කියන්නේ trigger pin එක echo pin එක. ඔයගොල්ලෝ එතන pin වෙනස් කරනවා. ඔයගොල්ලෝ එතන pin දෙක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ යට තියෙන servo motor එකේ pin එක. මම pin 12 තමයි දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ පුළුවන් එතනත් ඕන වෙනස් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවාද මෙතන for loop දෙකක් දීලා තියෙනවා. ඒකේ උඩම තියෙන for loop එක කියවෙන්නේ කොච්චර අංශයක් ගණනක් කරගෙන ඕනද කියලා servo motor එක. අපි දැන් මේක බෝඩ් එකට අප්ලෝඩ් කරන කලින් ඔයගොල්ලෝ චෙක් කරගන්න ඕනේ මොන බෝඩ් එකකට අපි සිලෙක්ට් කරලා තියෙන්නේ කියලා. ඒකට ඔයගොල්ලෝ tools කියලා Arduino genuine මොන සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ port එක බලන්න ඕනේ මොකක්ද කියලා. මගේ තියෙන COM4 කියන port එක. ඔයගොල්ලෝ COM3 තියෙන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ගේ machine එකම වෙනස් වෙන්න පුළුවන් port එක. ඔයගොල්ලන්ට මේ radar system එක run කරන්න තව software එකක් ඕන වෙනවා. ඒ තමයි processing tree කියන software එක. මම මේ software එකේ link එක දාන්නම් description එකේ. ඔයගොල්ලෝ දින download කරගන්න පුළුවන්. ඒ වගේම Arduino board එක මම description එකේ දානවා. හරි අපි දැන් බලමු මේක open කරලා කොහොමද මේක run කරන්නේ කියලා. අතන processing tree කියන්නේ Java run කරන software එකක්. ඔයගොල්ලෝ තියෙනවා මම දැන් code එක open කරලා තියෙනවා. code එක උඩින්ම මම import කරලා තියෙන libraries වගේ Java libraries වගේ. ඔයගොල්ලන්ට වෙනස් කරන්න තියෙන මෙතන my port කියන මෙතන මම highlight කරලා තියෙන COM4 කියලා. ඔයගොල්ලෝ මුලින්ම check කරගන්න ඕනේ Arduino board එක කියලා එතන port එක මොකක්ද කියලා. එන්නේ මේ port එක තමයි මෙතනට දාන්න ඕනේ. එතන පල්ලෙහාට ගිහලා පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ නම දාලා තියෙනවා channel එකේ. ඒක ඉස්සරහින් තියෙන width එකයි height එකයි ඊට පස්සේ යටම ගියහම පස්සේ වෙන ඇති angle එකයි distance එක. ඔයගොල්ලෝ එතන ඉස්සරහින් තියෙන width එකයි height එක උනත් වෙනස් කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේක run කරලා කොහොමද interface එක වෙන්නේ කියලා. හරි මේක තමයි interface එක. ඔයගොල්ලෝ පේනවා ඇති රතු පාටින් distance එක. ඒ තමයි සෙන්ටිමීටර් 24ක් දුරේ මේ distance එක තියෙන කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ අදාළ භාජකයේ සෙන්ටිමීටර් 24ක් අතුරට තියෙන කියලා තමයි කියන්නේ. ඊට පස්සේ හැබැයි පැත්තට ගියොත් angle එක තියෙනවා. ඒ අංශක 45ක angle එකකින් තමයි දැන් servo motor එක තියෙන්නේ.
ඊපස්සේ එහා පැත්තටම ගියොත් ඔයගොල්ලෝ MK Tech Podda කියලා තියෙනවා. ඒ තමයි මගේ channel එකේ නම. ඔයගොල්ලන්ට මතකයිද මම කලින් Java code එක වෙනස් කළා එක තැනක ඉන්නේ ඒ තියෙන නම තමයි මෙතන display වෙන්නේ. ඒ වගේ මේකේ තියෙන distance එකයි angle එකයි වෙනස් වෙනවා අදාළ බාධක වෙනස් වෙද්දී. රියල් වලින් අපි යන ටෙස්ටිං වලට යමු.